එක මිනිස්සෙක් හිටියලු තමන්ගේ පෙම්වතිය දාලා ගියාට පස්සේ ඉවසගෙන ඉන්නම් බැයිලු. උන් බැරිම තැන හාමුදුරු නමක් හම්බෙලා. හාමුදුරුවෝ හම්බුණා. හාමුදුරුවෝ කිව්වලු මං ඔයාට කතාවක් කියන්නම්. තායිලන්තේ කියන රටේ වඳුරු අල්ලන විදිය. එයාලා ගන්නවා කුරුම්බ කෝම්බයක්. මේකේ පොඩි මේ සිදුරක් හදනවා. සාමාන්‍ය වඳුරට මෙහෙම අත දාන්න පුළුවන් විදිය. ඊට පස්සේ මෙතනට දානවා මොකක් හරි කෑම එකක්. මේක හොඳ හයියට ලණුවක් දාලා ගැට ගහනවා වඳුරෝ එනවා. ඇවිල්ලා මොකද කරන්නේ? ඇවිල්ලා අර කෑම ටික ගන්න අත දානවා. අත දැම්මට පස්සේ කෑම ටික ඇල්ලුවහම මිට මෙල වෙනවා. එතකොට දැන් ගන්න පුළුවන්ද? බෑ. දරුවට තියෙන හරි සරල දෙයක් නේ මොකද්ද? කෑම ටික අත ඇරියා. අත එළියට ගත්තා. දිව්වා. මේ ජීවිතේ බේර ගන්න පුළුවන්. ඌට ඒ වුණාට සිහිය නෑ. ඌට හිතෙන්නේ නෑ මේ අත අතෑරියා නම් මේක අතෑරියා නම් ප්‍රශ්න ඉවරයි කියලා. ඌ මොකද කරන්නේ? ඌ අල්ලන් ඉන්නවා. මේක අතාරින්න. මේක අතාරින්න හැමදාටම නෙවෙයි. අතෑරිය ගමන් ඔයා නිදහස් වෙනවා. නිදහස් වුණු ගමන් ඔයාට ඔයාගේ ගමන යන්න පුළුවන් පණ බේරගෙන. නැත්තම් අර මෝඩ වඳුරට වෙච්ච දේ තමයි වෙන්නේ.